ඔන්න අද වීඩියෝ එකෙන් අරන් ආවේ රුපියල් 99 මිස්ට්‍රි බොක්ස් පාර්සල් ගොඩක අන්පැකින් වීඩියෝ එකක්. අපි බලමු මේ පාර්සල් ඇතුලේ වටින අයිටම් තියෙයිද නැත්නම් කිසිම වැඩ කරේ නැති අයිටම් තියෙයිද? මේ ඇවිත් තියෙන අයිටම්ස් කොච්චර වටිනාකමක් තියෙයිද? මේ හැම දෙයක්ම ගැන බලමු ඉක්මනටම වීඩියෝ එකට ගිහින්. වීඩියෝ එකට යන්න කලින් පොඩ්ඩක් ඉක්මනටම මතක් කරන්නම් අද මේ අන්පැක් කරන පාර්සල් ඇතුලේ ඔයාලට අවශ්‍ය මොන හරි අයිටම් එකක් තිබුණොත් ඒ අයිටම් ඔයාලට ලංකාවේ තියෙන මිල ගණන් වලට වඩා ගොඩක් අඩුවෙන් ඕඩර් කරගන්න පුළුවන්. මේවා කොහොමද ඔයාලට ඕඩර් කරගන්න පුළුවන් කියලා මේ වීඩියෝ එකේ අවසානයට දාන්නම්. මොකද ඔයාලා මේ වීඩියෝ එකට එකතු වුණේ මේ පාර්සල් ඇතුලේ තියෙන අයිටම් බලන්නනේ යන්නේ. ඒක නිසා මේ පාර්සල් ටික අන්පැක් කරන් අවසානයට බලමු ඕඩර් කරන විදිය. මේ විදියට පළවෙනි පාර්සල් එක අරන් අන්පැක් කරගමු. මේක ඇතුලේ තියෙන මේ වගේ හාවෙක්. අනිත් පාර්සල් එක බැලුවොත් ඒවට වඩා ටිකක් බරින් වැඩි පාර්සල් එකක් තමා මේක. මේක නම් ඇවිත් තියෙන්නේ මේ විදිහේ ඩෙනිම් කලිසමක්. දහවෙනි පාර්සල් එකත් ඉක්මනටම අන්පැක් කරගමුකෝ. මේක ඕපන් කරගත්තහම බලා ගන්න පුළුවන් මේ විදිහේ බොක්ස් එකක්. මේකේ නම් බොක්ස් එකේම සඳහන් කරලා තියෙනවා මේක සවුන්ඩ් කාඩ් එකක් කියලා. අද හරියටම රුපියල් 99 මිස්ට්‍රි බොක්ස් පාර්සල් 16ක් විතර අන්පැක් කළා. අපි දැන් බලමු මේ අයිටම් ටිකේ වටිනාකම කීයක් වගේද කියලා. රුපියල් 22850ක් වගේ ආවා මේ අයිටම් 16 වටිනාකම. මේ අයිටම් එකකම වගේ ෆොටෝ මේ අයිටම් වලට අදාළ විස්තර මිල ගණන් මේ හැම දෙයක්ම දාලා අලුතින් WhatsApp channel එකක් හදලා මේ විදිහට මම ඉතින් දැනට මිස්ට්‍රි බොක්ස් වලින් ඇවිත් තවම සේල් වෙලා නැතුව ඔයාලට ගන්න පුළුවන් හැම අයිටම් එකක්ම වගේ මම මේකට දාන්නම්. හැම අයිටම් එකකටම පල්ලෙහායින් මගේ WhatsApp number එක දාලා තියෙනවා. ඕන කෙනෙක්ට මැසේජ් එකක් දාලා ඕඩර් කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය අයිටම් එක. Bye bye, tata, good bye, गया।